Binance එකට අලුතෙන්ම ආපු ප්‍රශ්න තමයි මේක Belgium වල Binance prohibited from operating in Belgium effective immediately. Belgium accused කරනවා Binance එක of operating from countries outside of the European Economic Area which is illegal in the Western European country. එතකොට මේ යුරෝපයෙන් පිටත ඉඳගෙන කම්පැනි එකක් ඔපරේට් කිරීම යුරෝපියන් ඉකොනොමික් ඒරියා එකේ ලෝස් වලට පටහැනි බවත් ඒ නිසා මේ ඔපරේෂන් සම්පූර්ණ තහනම් කළ බව සඳහන් වෙනවා. ඉතින් මේ පළවෙනි වතාවනේ Binance එකට ප්‍රශ්න ආපු Binance එකේ ලීගල් ටීම් එක මේ සම්බන්ධයෙන් කටයුතු කරන බවත් සඳහන් වෙනවා. ඉතින් බලමු ඉදිරියේදී බෙල්ජියම් වලින් මේක පර්මනන්ට්ලිම අයින් වෙයිද නැත්නම් නිගෝෂিয়েට් කරාවිද කියලා. ඉතින් Bitcoin සම්බන්ධ මේ good news එක බලන්න Bitcoin monthly volume surpasses yearly average එක කියන්නේ yearly moving average එක පසු කරමින් monthly volume එක ඉහළ ගිය මේ chart එකක් තියෙනවා. මේක බලුත් පැහැදිලි වෙනවා Glassnode chart එක මේ green line එක මැද්දෙන් යන එක තමයි yearly transfer volume එක. එතකොට pink line එක තමයි monthly transfer volume එක. මේ monthly transfer volume එක yearly transfer volume එක උඩට ගිය බව මේ කොනේම තියෙන blue bubble එකකින් පෙන්නනවා. ඊට වම් පැත්තට බැලුවොත් තව blue bubble එකක් පෙන්නනවා. ඒක තමයි ඒ monthly transfer volume එක drop වෙච්ච අවස්ථාව yearly moving average එකෙන් අන්තිම වතාවට ඒ drop උනේ Luna collapse වුණ වෙලාවේ Dogecoin ගේ. එතනින් පස්සේ first time තමයි Bitcoin transfer volume එකේ මේ momentum එක change එකක් සිද්ධ වුණේ නැත්නම් moving and yearly moving average එකට උඩින් ආව එක bullish case එකක්. වගේම මේ කතාව බැලුවොත් Bitcoin illiquid supply ඒ කියන්නේ circulation එකට නැවිත් hardware wallets වල එහෙම hold කරන් ඉන්න hodlers ලගේ supply එක hits all time high as hodlers continue to accumulate. මේ hodlers ලා continuous hodler accumulation has pushed Bitcoin illiquid supply to its all-time high, now accounting 70% of the circulating supply. මේ වගේ numbers හිතා ගන්න බෑ. මේ total circulating supply එකෙන් Bitcoin 78ක් hodlers ලා අල්ලන් ඉන්නවා. ඒගොල්ලෝ මේක තමයි benchmark එක Bitcoin price එක මේ පසුගිය කාලේ crypto ඉවරයි Bitcoin obituaries Bitcoin 477 වෙනි වතාවට දුකේත Bitcoin මලා කියලා ප්‍රවෘත්තියව ඒත් මේගොල්ලෝ අතහැරියේ නැහැ. මේගොල්ලෝ විකුණන්නේ නැහැ. ඒක තමයි Bitcoin වල තියෙන strength එක. වගේම Bitcoin සම්බන්ධ market එකේ තියෙන conviction එකේ power එක තමයි. ඒ නිසාම තමයි අර ගාන්ධි කිව්වා වගේම මුලින් ignore කරනවා පස්සේ hina වෙනවා ඊට පස්සේ attack කරනවා බැරි නම් අන්තිමට එකතු වෙනවා. ඒක තමයි Bitcoin වලට මේ සිද්ධ වෙමින් තියෙන්නේ. ඉතින් දැන් BlackRock වගේ අයගේ ආගමන යනු එක්ක බලනකොට ඒ කතාව සත්‍ය බව මේ Bitcoin වලටත් ඒක අදාළ ලෙසම අදාළ වෙන බව පේන තියෙනවා. ඒ වගේම Bitcoin spent output profit ratio එක bounces into profit zone මම හිතන්නේ මේක මම පෙන්නුවා මේ chart එක මේවා දැනගන්න එකත් වැදගත්. මේ black line එක මැද්දෙන් හරහට යන ඒක තමයි ඒ number එක bullish case එකද bearish case එකක්ද මේ වෙනකොට. ඒ කියන්නේ Bitcoin මේ වෙනකොට transaction වෙන්නේ loss එකකද profit එකකද කියන එක පසුගිය කාලෙම ජනවාරි වෙනකන් එහෙම තිබ්බා loss එකේ operate වෙවි. ඊට පස්සේ මේවර මේ loss driven regime එකේ ඉඳලා profit driven regime එකට ඇවිත් ආපහු drop වෙලා නැවත මේ අන්තිම red bubble එක බැලුවොත් එතන තමයි මේ drop වීම නැවත එතනින් recover වෙලා තිනවා. දැන් පැහැදිලිවම පෙන්නනවා Bitcoin මේ මොහොත වෙනකොට transactions වෙන්නේ profitable territory එකේ බව. ඒකත් bullish case එකක් Bitcoin වලට. crypto වලට තවත් හිතකර news එකක් මේක ස්පාඤ්ඤයෙන් වාර්තා වෙනවා. crypto.com කියන්නේ තවත් exchange එකක් පසුගිය කාලේ හොඳට බැටකාපු exchange එකක්. නමුත් නැවත good news එකක් crypto.com secures regulatory approval in Spain. මේක කියන්නේ අර WASP approval එක කියලා WASP approval එක එතකොට මේකේ complete crypto exchange එකක් වගේම banking institution එකක් විදිහට ස්පාඤ්ඤය ඇතුලේ කටයුතු කරන්න අවශ්‍ය license එක ලැබුණ බවත් මේ වෙනකොට already crypto.com එකට 50 million customer base එකක් ඉන්නවා. මේකට තවත් add කරන්න මේ හරහා crypto.com එකට අවස්ථාව ලැබෙන බව සඳහන් වෙනවා. really good news එකක්. crypto වලට directly අදාළ නැතත් මේ කතාව බලන්න ලෝකයේ ආදායම බෙදලා තියෙන එකේ පරතරය ඇමරිකාවේ ධනවත්ම 10 දෙනා එකතු කරලා ඒගොල්ලන්ගේ වත්කම් බලපුවාම ලෝකයේ දුප්පත්ම රටවල් 106ට වඩා ඒ 10 දෙනාගේ වත්කම වැඩි බව පේ. America's 10 richest people worth more than 106 poorest countries combined. මේ තියෙන්නේ top 10 list එක අංක එකට Elon Musk දෙක Jeff Bezos Amazon
ඊට පස්සේ Oracle Larry Ellison, ඊට පස්සේ Berkshire Hathaway Warren Buffett, Bill Gates ඉන්නවා Microsoft, Michael Bloomberg, ඊට පස්සේ Steve Ballmer Microsoft, Larry Page Google, Sergey Brin Google සහ Mark Zuckerberg මේ 10 දෙනා තමයි top 10 අර කියලා කිව්වේ. poorest countries වල GDP එක බැලුවොත් බිලියන 998.2 US dollars. May cumulative net worth of America's 10 richest people 1 trillion නැත්නම් 1005.8 billion බව සඳහන් වෙනවා. ඉතින් අර 10 දෙනා අර 100 පරද්දලා තියෙන බව පේන තියෙනවා. Elon Musk සහ Zuckerberg ගැන කතා කරමු නිසා මේ දෙන්න ගැන අලුත් නිවුස් එකක් තියෙනවා. Elon Musk ලෝකයේ අංක 1 කෝටිපතිය සහ ලෝකයේ 10 වෙනි ලොකුම කෝටිපතිය. ලෝකයේ 10 වෙනි ලොකුම නෙමෙයි මේ top 10 richest people by net worth in the US. මම හිතන්නේ හරි මේ 10 වෙනි අය පළවෙනියයි 10 වෙනියයි අතර UFC මේ fight එකක් මේ real physical fight එකක් මේ වෙනකොට Mark Zuckerberg challenge කළා තිනවා Elon Muskට මේ සටන නැත්නම් මේ තරංගය මේ පොරය සිද්ධ වෙන්න නියමිතයි. Las Vegas වල මේකට coordinate කරන්න අතරමැදිලා ඉන්නවා UFC president Dana White මේ දෙන්නටම වෙන වෙනම කතා කරලා තිනවා පුද්ගලිකවම මේ දෙන්නම මේ ෆයිට් එක සම්බන්ධයෙන් extremely serious බව සඳහන් වෙනවා. ඒ වුණොතින් මේක ලෝකේ මෙතෙක් සිද්ධ වෙච්ච ලොකුම පොරය බවට පත් වෙනවා. ලොකුම UFC ෆයිට් එක බවට පත් වෙනවා. මේකේ pay-per view කෙනෙකුට මේ මැච් එක මේ ෆයිට් එක බලන්න අවශ්‍ය නම් අඩුම මුදල අඩු මුදල නෙමෙයි මේක ටිකට් එක නැත්නම් pay-per view online stream එකක් බලනවා නම් $100. එතකොට ඒ සියලු එකතු වෙන මුදල charitable donation එකක් විදිහට ඒගොල්ලෝ ප්‍රදානය කරන්න නැත්නම් charity වලට දාන්න තීන්දුව කර බව සඳහන් වෙනවා. cage match එකක් already Mark Zuckerberg කියන්නේ Brazilian jiu-jitsu coach කෙනෙක් යටතේ practice කරන කෙනෙක්. මම දන්නා Elon Musk නම් එහෙම එකක් කරනවද කියලා ආරංචියක් නැහැ. බලමු ඉතින් ඉස්සරහදී මේවත් අපිට අහන්න දකින්න ලැබෙවි. මේ ෆයිට් එක සම්බන්ධයෙන් ලොකු අවධානයක් Twitter එකේ වගේම මාධ්‍යයේ තියෙන බව පේන්න තියෙනවා. year to date performance මේ වෙනකොට 2023 ජනවාරි 1 වෙනිදා ඉඳලා මේ දක්වා performance බලපුවම මේ asset classes 4ක් මෙතන දාලා තිනවා. අංක 1ට perform කරලා තිනවා Bitcoin 81ක් grow වෙලා තිනවා අවුරුද්ද මුල ඉඳලා මේ දක්වා බලනකොට. අද වෙනකොට තවත් වැඩි ඇති. Ethereum 57යි. එතකොට Nasdaq index එක grow වෙලා තිනවා 32ක්. ඒකත් හොඳ performance එකක්. S&P 500 15. S&P 500 සාමාන්‍යයෙන් පසුගිය අවුරුදු 10 ගත්තොත් 11ක් වගේ තමයි perform කරන්නේ average. නමුත් ඊට වඩා මේ year to date මේ වෙනකොට 15 හොඳ average එකක් වග පේන්න තියෙනවා. Bitcoin, Ethereum සහ Cardano මේ සතියේ මේ ගත වෙන සතියේ weekly gains නැත්නම් crypto market cap එක 1 trillion දක්වා ගෙනීමේ දී මුල් වුණ බව සම්පසුගිය කාලෙම Cardano වැටෙන එක ගැන කතා කරා ගොඩක් දෙනා. නමුත් Cardano සම්බන්ධනොත් conviction එකේ ලොකු change එකක් නැති බව පේනවා. වැටෙද්දි ඩිබ්බයි කරපු බව පේනවා. Bitcoin, Ethereum, Cardano මේ ගමන lead කරා. Bitcoin අංක 1ට 2ට Ethereum සහ 3ට Cardano. ඒකම altcoins උත් year to date හොඳ performance එකක් අනිත් altcoin උත් සාපේක්ෂව පෙන්වපු බව පේනවා. ඒ අතරේ කැපී පෙනෙන altcoins විදිහට Litecoin, Solana, Polygon, Polkadot වගේ ඒවත් perform කරලා තියෙන බව සඳහන් වෙනවා. Shiba Inuත් ඒ අතරේ කැපී පෙනුණා. Litecoin ගැන කතා කරමු නිසා Litecoin සම්බන්ධ තොරතුරක් තියෙනවා. Litecoin payments skyrocket to record high as analyst points to key LTC price levels. මේ price levels ගැන Michael Vanderpoop කියනවා. Litecoin chart එකේ $78.79 area එක හොඳ bullish case එකක් bulls ලට enter වෙන්න වගේම 82-84 region එකකින් price එක break වුණොත් තවත් entry opportunity එකක් බව මේ අපේ chart එක බලනවා නම් Litecoin වල මේ වෙනකොට price එක අර කියපු levels දෙකෙන්ම price එක උඩට ඇවිත් තියෙනවා. දැන් 97.94යි Litecoin price එක. ඒ වගේම Litecoin ගැන වාර්තාවක් තියෙනවා. Litecoin ඒගොල්ලෝගේ Twitter handle එකේම දාලා තිනවා. Litecoin use for payments is at an all-time high. Payment system එකක් විදිහට Litecoin usage එක මේ වෙනකොට highest levels වලට reach කරලා තිනවා. ඒ වගේම 167 million transactions මේ වෙනකොට record වෙලා තිනවා. ඒ වගේම liquidity පැත්තෙන් බැලුවොත් total crypto වලින් අංක 4ට ඉන්නවා liquidity උඩින්ම. ඒ වගේම more people building on LTC than ever before. ඉතින් මේක Litecoin Twitter handle එකේ update එකක්.
ඉතින් Litecoin සම්බන්ධයෙන් මේ වෙනකොට යලි කතා බහක් ඇවිත් තියෙන බව පේනවා. ඒ වගේම මේ වාර්තාවෙත් මේ අගට මේ සතිය කැපී පෙනිච්ච altcoin performance වල Litecoin ඉදිරියෙන්ම හිටපු බවත් වාර්තා වෙනවා. ඉතින් Litecoin සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න ඉන්ට්‍රෙස්ටඩ් නම් මේ levels watch කරන්න. මේ වෙනකොට price එක පසුගිය දින 2යි 4යි 6යි 8යි 9ම green. අද 10 වෙනි දවසේ තාම ඉවර නැහැ. මේ වෙනකොට පොඩි red candle එකක් Litecoin performance එක ඉදිරියේදී pullback එකක් දුන්නොත් entry opportunity එකක් තියෙන බව තමයි මගේ හැඟීම. ඉතින් Bitcoin price එක slightly trending lower මේ වෙනකොට මේ තින්නේ price එක අර අපි කියපු level එක break කරගන්න Bitcoin සමත් වුණේ නැහැ. ඒ නිසාම මේ වෙනකොට price එක trending downwards. ඉතින් hopefully ඊළඟ support level එක Bitcoin වලට මෙන්න මේ සීමාවෙදී මුණ ගැහෙන්න ඉඩ තියෙනවා. මෙතන අපිට පේනවා previous level එකක් මේ අවස්ථා කීපයක් මෙතන resistance ඊළඟට අවස්ථා කීපයක් මෙතන support විදිහට වැඩ කරලා තියෙනවා. ඉතින් ළඟම තියෙන drop එක තමයි මේ 30480 region එක. මෙතනින් ඊළඟට බලන්න ඕන price එක hold කරනවද කියලා. මෙතනින් price එක hold කරන් ගොඩක් දුර chance එකක් තියෙනවා. ඉතින් මම වීඩියෝ කමාර කරන්නම් සුපුරුදු විදිහට Patreon එකට day trade කරන්න interested අයට සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. ඒ වගේම channel එක subscribe කරන්න උදව් කරන්න. අපිට 56 පැත්තට යමින් ගමන් ඉන්නේ. ඔයගේ help අවශ්‍යයි මේ community grow කරන්න. එමනම් හැමෝම මතලු තීඩිගේ එක් සුබ දවසක්.